ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම මම ඔයාලට වටලප්පම් හදන විදිය කියලා දුන්නනේ. අද මම කියලා දෙන්නේ විනාඩි 3කින් වටලප්පමක් හදන්න. මේක දෙන්නෙකුට 3 දෙනෙකුට වගේ හරියනවා. හරීම ලේසි හදන්න. මම වාජනේ යටට දාන තකුරු ටිකක් දිය කර ගන්නවා. ඒකට තප්පර 30ක් යනවා. එතකොට පුඩින් එක ස්ටීම් වෙන විනාඩි 2යි යන්නේ. ඇත්තටම විනාඩි 2කමාරකින් මේ වටලප්පම හදලා ඉවර කරන්න පුළුවන්. වටලප්පම් හදන්න ඕන වෙන දේවල් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. විනාඩි 3 වටලප්පම හදන්න මෙන්න මේ දේවල් තමයි ඕන වෙන්නේ. පොල් කිරි මිලිලීටර් 60යි, ලුණු පිංචක්, එන්සාල් කුඩු තේ හැඳි 8න් එකයි, කජු කෑලි ටිකක්, කජු මද ටිකක්, හකුරු හීනියට ලියලා ගන්න ග්‍රෑම් 125යි, භාජනයේ යටට දාන තව හකුරු චුට්ටක් ගන්න, වැනිලා තේ හැඳි කාලයි, බිත්තර 2යි. මම වටලප්පම් එක හදන්නේ මෙන්න මේ භාජනේ, හරිම පොඩි භාජනයක්. විශ්කම්බේ අඟල් 5යි, උස අඟල් 2යි. අපි කලින් භාජනයේ පතුරට දාන්න වෙන් කරගත්ත හකුරු ටික මේ වගේ දාගන්න. දැන් තත්පර 30කට මයික්‍රෝවේව් දාලා ගන්න. බලන්න දැන් මේ වගේ දිය වෙලා තියෙන්නේ. දැන් මම මේ පොල් කිරි ටිකට හකුරු ටික එකතු කරලා හොඳට කවලම් කරනවා. හකුරු ටික හොඳටම දිය වුණාට පස්සේ ඔයාලා සුවඳ කුඩු, ලුණු, වැනිලා එකතු කරන්න. දැන් මේ ටික හොඳටම කවලම් කරගන්න. මම දැන් තව භාජනයකට බිත්තර 2 දාගන්නවා. දැන් මේ සැහැන්දකින් මේ වගේ හොඳට ගසා ගන්න. ඔයාලා මේක පොඩ්ඩක් පෙනෙන තරමට ගසා ගත්තම ඇති. දැන් හකුරු වලට බිත්තර ටික මිශ්‍ර කරලා හොඳට ගසා ගන්න. මේ තියෙන්නේ අපි දිය කරගත්ත හකුරු ටික. දැන් ඔයාලා මේ මිශ්‍රණය හොඳට පෙරා ගන්න. හකුරු කෑලි තියෙනවා නම් ඒව හොඳට දිය කරලා පෙරා ගන්න ඕන. දැන් ඔයාලා මේ වගේ කජු ටිකකුත් දාගන්න. දැන් අපි මේ වටලප්පම විනාඩි 2කට මයික්‍රෝවේව් දාලා ගනිමු. මේ තියෙන විනාඩි 2කට පස්සේ අපේ වටලප්පම දැන් ඔයාලා වටේ ටිකක් බුරුල් කරලා අනිත් පැත්තට හරව ගන්න. පැණි ටික ඔක්කොම වටේට දාගන්න. දැන් ඔයාලා කැමති විදියට කජු තෙල සරස ගන්න. මම ඔයාලට මේ වටලප්පම කෑලි කපලා පෙන්නන්නම්. බලන්න මේ වගේ හොඳට හිල් හිල් හැදිලා තියෙනවා. ගොඩාක් ඇතුළට පැණි උරාගෙන තියෙනවා. විනාඩි 3යි ගියේ. හදිසියේ ඔයාලගේ ගෙදරට එන අමුත්තන්ට සංග්‍රහ කරන්න. දැන් ඔයාලට පුළුවන් මේ වටලප්පම් එක හදන්න. මේ වටලප්පම් එක සාමාන්‍ය වටලප්පම් රසමයි තියෙන්නේ. ඉතින් ඔයාලත් මේක හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. මේ සම්බන්ධයෙන් ගැටළු යෝජනා තියෙනවා නම් ඔයාලා පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු.
එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.